run this place off the liquor that we chase. Got some egos to the face, baby, I don't need no space. Coming closer for a taste, and I'll show you how I make everything just fade away. Cause she's like sex, drugs, cocaine, body so insane. Jealous of the clothing that she wears up on that tight frame. All game, no shame, baby came here to play. I feel like an addict cause she's sex, drugs, cocaine. හෙලෝ හැමෝටම ස්පයිඩර් රොබට් කෙනෙක් අදන වීඩියෝ සීරීස් එකේ 6 වෙනි වීඩියෝ එක තමයි මේක. මේකෙදි මම ඔයාලට කියලා දෙන්නේ locate the initial position for legs. ඒ කියන්නේ ස්පයිඩර් රොබට් ගේ කියන්නේ පාද ආරම්භක වන ස්ථානය සොයා ගන්න ආකාරය ගැන. පාද ආරම්භක ස්ථානය සොයා ගන්න ස්කේලින් සර්වර් කියන කෝඩ් එක අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ සඳහා මුලින්ම ස්පයිඩර් රොබට් ගේ සම්බන්ධ කරලා තියෙන arduino nano board එක පරිගණකය සඳහා USB හරහා සම්බන්ධ කරන්න ඕනේ. මුලින් බලමු කෝඩ් එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. මුලින්ම මේ වගේ part 6 එකට ගිහිල්ලා description එකේ තියෙන Google Drive link එක ක්ලික් කරන්න. ක්ලික් කරන් පස්සේ මේ වගේ පොඩි zip file එකක් පෙන්නනවා ඔයාලට. ඒ zip file එක මෙතෙන් ක්ලික් කරලා ඩවුන්ලෝඩ් දෙන්න. ඩවුන්ලෝඩ් වුණා එක. මම ඒක ඩෙස්ක්ටොප් එකට ගන්නවා. මුලින්ම අපි ඒක extract here දීලා ෆයිල් එක extract කරගන්න ඕන. unzip කරගන්නවා කියන එක කරනවා. මේ තියෙන ෆෝල්ඩර් එක ෆෝල්ඩර් එකේ තියෙනවා සර්කිට් ඩයග්‍රෑම් එක තියෙනවා. එතකොට සර්වර් නම්බර් ඉන් කරපු ඩයග්‍රෑම් එක තියෙනවා. ඒ වගේම ස්කේලින් සර්වර් කියන කෝඩ් එකක් තියෙනවා. මුලින්ම අපි මේක ඕපන් කරගන්න ඕන arduino software එක හරහා. මේ තියෙන කෝඩ් එක මුලින්ම තෝරන්න ඕනේ බෝඩ් එක arduino nano board එක. arduino nano board එකේ process එක තෝරන්න ඕනේ. ඒක මම තෝරන්නේ all board loader කියන එක. ඒකෙදි තමයි මගේ code එක upload දෙන්නේ. ඔයාලා සමහරට ඒක වෙනස් වෙන්න පුළුවන්. ඊට පස්සේ බලමු අපි con port එක තෝරන විදිය. my computer එක right click කරලා manage යන්න. manage ගියන් පස්සේ තියෙනවා device manager. device manager එකේ තියෙන ports කියලා serial USB serial කියන port එක තමයි arduino එක සම්බන්ධ වෙලා තින්නේ. කියන්නේ කම්පෝට් නමය. මගේ තියෙන නමය ඔයාලා වෙනස් වෙන්න පුළුවන්. ඒක මෙතනින් තෝරන්න. තෝරලා කෝඩ් එක අප්ලෝඩ් කරන්න. කෝඩ් එක අප්ලෝඩ් වුණා. ස්පයිඩර් රොබට් 1850 ලිතියම් බැටරි දෙක සම්බන්ධ කරගන්න මෙයාට. හෝල්ඩර් එකට සම්බන්ධ කරලා ස්විච් ඔන් කරමු. ස්විච් ඔන් කරපු ගමන් ඔයාලට තේරෙයි සර්වර් මෝටර 12ම එකපාරට වැඩ කරලා නතර වෙනවා. ඒ නතර වෙන්නේ ස්පයිඩර් රොබට් ගේ පාද ආරම්භක ස්ථානයේ. අපි
ඒ විදියට ඔන් කරලා ඉවරලා සර්වර් මොටර් ෂාෆ්ට් එකට හයියන ඉහළ කොටසදී සර්වර් හෝන්ස් කියලා කියන්නේ ඒව සම්බන්ධ කරගන්න ඕනේ. රූපයේ පෙන්වන ආකාරයට පාද ටික තියලා සර්වර් හෝන්ස් සම්බන්ධ කරගන්න ඕනේ. එයාකට සම්බන්ධ කරලා අපි සර්වර් මොටර් වෙනස් කරලා ඔන් කරත් ආයේ පාද පිහිටන මුල් ස්ථානයටම පැමිණෙනවා. මේ ආකාරයට රූපයේ පරිදි පිහිටන ආකාරයට සර්වර් හෝන්ස් සම්බන්ධ කරනවා. සම්බන්ධ කරලා පාද වෙනස් කරලා ස්විච් ඔන් කරොත් ඒ ආකාරයටම ඔයාලට පේන ඇති මේක හැදෙනවා. රූපයේ ආකාරයටම නැවත සකස් වෙනවා. ස්විච් ඔන් කරාම පාදවල මුල් අවස්ථාවට පැමිණෙනවා. ඔයාලට මේක වඩාත්ම ලේසි ස්විච් එක ඔන් එකේම තියාගෙනම සර්වර් හෝන්ස් සම්බන්ධ කරොත් يعني ෂාෆ්ට් එකට හයි වෙන කොටස් ටික ස්පයිඩර් රොබොට් ඔන් එකේ තියෙද්දිම සවි කිරීම තමයි වඩාත් පහසු. රූපය දැක්කෙන පරිදි ඔක්කොම සර්වර් හෝන්ස් සම්බන්ධ කරගන්න ඕනේ. රූපය දැක්කෙන පරිදි ස්පයිඩර් රොබොට්ගේ පාදයේ කොටස් ටික සකසා ඒ ආකාරයට සකස් කොට සර්වර් හෝන්ස් ඒ කියන්නේ සර්වර් මොටර් වල ෂාෆ්ට් එකට හයි වෙන කොටස් ටික සම්බන්ධ කරගන්න. ඔක්කොම සම්බන්ධ කරාම මේ ආකාරයට තියෙන්න ඕන. ස්පයිඩර් රොබොට් මේ ආකාරයට තියෙන්න ඕන. එහෙම සම්බන්ධ කරගෙන ඔයාලා සාමාන්‍ය විදිහට අතට අරන් මේ විදිහට ඔන් කරලා බලන්න. ස්පයිඩර් රොබොට්ගේ පාද පිහිටන මුල් අවස්ථාවට මෙයාගේ පැමිණෙනවා. ඊළඟට අපි සර්වර් මොටර් හෝන්ස් ස්ක්‍රූ යොදා සම්බන්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ අපි arduino nano board එකට සම්බන්ධ කරගත්ත female connector සහිත වයර් ටික
ස්පයිඩර් බෝඩ්ගේ ඉදිරි මුහුණට සම්බන්ධ කරගන්න ඕනේ. මම arduino nanoකට සම්බන්ධ කරගත්තේ මේ වයර් ground pin එක 5 volt pin එක සහ analog 4 pin එක හා analog 5 pin එක. මේ වයර් හතර මම මේ පෙන්නන විදියට පිළිවෙලට තියලා ඉස්සරහට glue gun සම්බන්ධ කරගන්න. ඉදිරි මුහුණේ පින් ටික මෙයාකට තියෙනවා GND A4 A5 5 volt. ස්පයිඩර් බෝඩ්ගේ පිටිපැත්තේ එයාගේ වයර් හතරක් තියෙනවා. ෆීමේල් කනෙක්ටර් හතරක්. ඒකේ තියෙනවා TXRS පින් දෙක හා 5 volt GND. ඒ හතර glue gun එකක් මගින් මම මේ පෙන්නන ආකාරයට ස්පයිඩර් බෝඩ්ගේ පිටිපැත්තට සම්බන්ධ කරගන්න. මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියා දුන්නේ ස්පයිඩර් බෝඩ්ගේ පාදව සඳහා ආරම්භක ස්ථානය සොයා ගන්න ආකාරය ගැන. ඒක සොයාගන්නේ අපි arduino code එකක් මගින්. මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. මගේ නම සුරේෂ් චතුරංග. ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු.